ආයිබෝවන් හැමෝටම මේ වීඩියෝ එක මම ඔයාලට පෙන්වන්න හදන මෙන්න මේ වගේ කොමන්ට් එකක ලීක් එකක් වුණොත් කොහොමද අපි ඒක බාස් නැහැ කෙනෙක්ගේ උපකාරයක් නැතුව ගෙදරදීම හදාගන්නේ කියලා. ගොඩක් දෙනෙක් අහලා තිබුණා මේ ලීක් එක හදන විදිය කියලා දෙන්න කියලා. දැන් අපි දැන් බලමු කොහොමද මේ ලීක් එක හදන්නේ කියලා. ඔයගලන්ට පේනවා මේ කොමන්ට් එක වතුර ඇරලා තියෙනකොට ටැංකිය පිරීලා ආපහු මෙන්න මේ වගේ වතුර ටිකක් කොමන්ට් එක ලීක් වෙනවා. හරි දැන් අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ ලීක් එක තියෙන්නේ කොතනද කියලා හරියටම හොයාගන්න ඕනේ. ඒකට අපිට පුළුවන් මෙන්න මේ තියෙන ඉස්සෙල්ලාම අයින් කරලා කොමන්ට් එකේ මේ පිස්ටන් ටැංකිය ඇතුලේ මෙන්න මේ කෑල්ල ගලවන්න. මේක ගලවන්න මෙන්න මේ කෑල්ල එක පැත්තකට කරනවා ඔබ ඉස්සෙල්ලාම දරනවා. දැන් ඔයගලන්ට පේනවා මෙන්න මේකේ මේ තියෙන රබර් කොටසේ මේ සාමාන්‍යයෙන් කිවුල් ජලය පවතින ප්‍රදේශයෙන් මේකේ වෙන වතුර වල කිවුල වගේ එහෙම නැත්නම් අනිත් ප්‍රදේශවල තියෙන රෝල් මඩ වගේ මෙතන තියෙන්න පුළුවන්. දැන් අපි මේ කෑල්ල ගැලෙවුවා. අපි මේකට රිපෙයාර් එකක් දෙන්න කලින් ඉස්සෙල්ලාම බලන්න ඕනේ ලීක් එක තියෙන්නේ කොතනද කියලා. ඒ කියන්නේ මේ පිස්ටන් එක අර යටට හිටින තැනින් ලීක් එක තියෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මෙතන තියෙනවා මෙතනට දාන නට් එකක්. ඒ කියන්නේ මේ පිස්ටන් ටැංකියේ කොමන්ට් එකට හයි කරන්න දෙපැත්තෙන් නට් දෙකක් තියෙනවා. ඒ දෙකෙන් ලීක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ ප්‍රධාන මේ බේස් එක හයි කරන තැන මෙන්න මෙතන යටින් ලීක් වෙන්නත් පුළුවන්. අපි දැන් ඉස්සරහම බලන්න ඕනේ මේ තැන් තුන් පොලෙන් ලීක් වෙනවද කියලා. ඒක කරන්න අපි ඉස්සෙල්ලාම මේකට වතුර සප්ලයි එක නතර කරන්න ඕනේ. එතන ඇන්ගල් වල එකම අහලා වතුර සප්ලයි එක නතර කරලා ඊට පස්සේ මෙන්න මෙතනින් වැටෙන වතුර ටිකක් මේකේ යවලා මෙතන ප්‍රධාන කටෙන් වතුර වැටෙන එක නවත්තන්න ඕනේ. දැන් ඔයගලන්ට පේනවා උඩ පිස්ටන් කොටස ගලවලා අයින් කරාට පස්සේ දැන් මෙතන මැද ප්‍රධාන කොටසෙන් වතුර ඇතුළට යන්නේ නැහැ. එහෙම යන්නේ නැතිකොට මේ කොමන්ට් එකේ ලීක් එකක් දැන් නතර වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අපිට දැන් පැහැදිලි අර දෙපැත්තේ තියෙන නට් දෙකෙන් ලීක් වෙන්නේ නැහැ. මේ සෙට් එක හයි කරලා තියෙන යට කොටසෙන් ලීක් වෙන්නේ නැහැ. එහෙනම් අනිවාර්යයෙන්ම ලීක් වෙන්නේ මෙන්න මෙතනින්. ඒ කියන්නේ ලීක් වෙන්නේ මෙන්න මේ රබර් වොෂර් එක අර යට තියෙන තැනට හිටින තැනින් තමයි මේක ලීක් වෙන්නේ. එහෙනම් අපි මේක සුද්ධ කරලා දාන්න ඕනේ. එහෙම නැත්නම් මේක අපිට කඩෙන් ගන්න තියෙනවා. මේක සවුත් වෙලා නම් අපිට පුළුවන් මේක ගලවලා අයින් කරලා මේක කඩෙන් ගන්න ආපහු මේක දාන්න. අපි දැන් බලමු කොහොමද ඒක ගලවන්නේ කියලා. මේක ගලවන්නේ මෙන්න මෙතන තියෙන පොඩි ප්ලාස්ටික් කෑලි දෙකක්. ඔන්නන් පේනවා ඇති. ඒක පොඩ්ඩක් මේ පැත්තට ඈඩ් කරාම මෙන්න මේක ඈඩ් කරලා මේ පැත්තම උස්ස ගන්න පුළුවන්. ඊට පස්සේ ආපහු මේ පැත්ත හරවලා මේ කැලලත් කොහොම ඈඩ් කරලා මේක කොහොම ගලවලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ රබර් වොෂර් එක ගලවලා අයින් කරන්න පුළුවන්. දැන් අපි කරන්නේ රබර් වොෂර් එකේ දෙපැත්තම කිවුල හරි එහෙම නැත්නම් රෝල් මඩ හරි බැඳලා තියෙනවා නම් ඒ ටික සුද්ධ කරලා අයින් කරන්න ඕනේ. මේකත් හොඳට වොෂ් කරලා ඊට පස්සේ මේ කැලලෙත් මේ තියෙන ඇතුලේ පිට තියෙන ඔක්කොම රෝල් මඩ සහ මේ කිවුල ටික කඩලා සුද්ධ කරලා අයින් කරලා නැවත මේක සවි කරන්න ඕනේ. හරි දැන් ඔයගලන්ට පේනවා මේ රබර් වොෂර් එකයි මේ ටික ඔක්කොම දැන් සුද්ධ කරලා තියෙන්නේ. දැන් මේක මෙන්න මේ සවි කරගන්න පුළුවන්. අපි රබර් වොෂර් එක දාලා හරි දැන් මේ පිස්ටන් එකේ උඩ කොටස අපි සුද්ධ කරගත්තා. දැන් අපි බලන්න ඕනේ මෙන්න මේ කොටසෙත් කිවුල රෝල් මඩ. ඒ කියන්නේ අර උඩ තිබ්බ රබර් වොෂර් එක ඇවිල්ලා වදින තැන. මෙන්න මෙතෙන්ට හිටාම තමයි මේක සීල් වෙන්නේ. මේක වටේත් අපි අනිවාර්යයෙන්ම හොඳට සුද්ධ කරන්න ඕනේ මේක වටේ. සුද්ධ කරලා අපිට අර කෑල්ල සවි ගන්න පුළුවන්. මේක සුද්ධ කරනකොට මොකොත් යකඩ කෑලි වලින් ගියත් පටි වලින් සුද්ධ කරන්න හොඳ නැහැ. ඒ වුණොත් මේ ධාරයට හානියක් වුණොත් අපිට මේ ලීක් වෙන එක කොහොමදත්ම නවත්ත ගන්න බැරි වෙනවා. ඒ ධාරයට හානියක් නොවෙන්න හොඳට අපි ඒක සුද්ධ කරගන්න ඕනේ. රෙදි කෑල්ලකින් පොල් මුණ්ඩේ. හරි දැන් අපි මේකේ දෙපැත්තම සුද්ධ කරගෙන ඉවරයි. දැන් මේක අපි හයි කරන්න හදන්නේ. දැන් ඔයගලන්ට පේනවා මේ ඔක්කොම සුද්ධ කරලා තියෙන්නේ. තව දෙයක් මට ඔයගලන්ට කියන්නේ මේ රබර් වොෂර් එක අපිට පුළුවන් දැන් කලින් තිබුණේ පැත්ත නැතුව මෙන්න මේක අනිත් පැත්තට හරවලා දාන්නත් පුළුවන්. ඒතකොට ඒකත් පොඩ්ඩක් වරොත්තු දෙන්න. මොකද මේක පාවිච්චි කරනකොට මෙන්න මේ උඩ පැත්තට මෙහෙම නැමෙනවා. දැන් අපි මේක ගලවලා අනිත් පැත්ත දැම්මහම අපි මේක සීල් වෙන එක කලින්ට වැඩිය හොඳට
සීල් වෙනවා. දැන් මේක කරන්නේ මෙන්න මෙතන පොඩි කට්ට දෙකක් තියෙනවා මෙතනයි. ඒ වගේම අනිත් පැත්තෙත් තියෙනවා මේ කට්ට දෙක. අර යට තියෙන එකෙත් ඔයගලන්ට බලන්න දෙපැත්තේ පොඩි කට්ට දෙකක් තියෙනවා. ඒ කෙලින් දාලා පොඩ්ඩක් දකුණු පැත්තට හරි වම් පැත්තට හරි කරකවන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට. හරි. දැන් මේක සුද්ධ කරලා සයි කරලා අපි බලමු දැන් වතුර ඇරලා ආපහු අර තිබුණ ලීක් එක තියෙනවද කියලා. දැන් ඔයාලට පේනවා මේක ක්‍රමක්‍රමයෙන් ටැංකියේ බිරෙනවා. දැන් මම ඔයගලන් ඉස්සෙල්ලා කිව්වා මේකට සමහර අය මේක ගලවලා මේ කොටසේ ලීක් එක හදනවා. මේක ලීක් කොච්චර ඇදුවත් මේක හරියන්නේ නැහැ. කඩෙන් කෑල්ලක් ගෙනවා. ඒක නිසා බලන්න මේකේ ලීක් එකක් තියනවා වගේ මැද බාරකින් ලීක් තියෙන්නත් පුළුවන්. ඇත්තට නට් වලින් ලීක් තිබ්බොත් නම් ගොඩක් දුරට ඇතුළට යන්නේ නැහැ. ඒවා පිටට වැටෙන්නේ. මෙතනින් ලීක් එකක් තිබ්බොත් තමයි ඒක ඇතුළට යනවා. අර විදිහම අපිට හොයාගන්න බැරි වෙන්න දැන්. ඔයාලා දැක්ක මේකේ එහෙම ලීක් එකක් තිබුණේ නැහැ. මේකෙම තමයි ලීක් එකේ තිබුණේ. අපි ලීක් එක හරියට හොයාගත්තා. දැන් හැදුවා. අපි බලමු වැඩේ සාර්ථකයිද කියලා. දැන් ඔයාලන්ට පේනවා ටැංකියෙන් භාගයක් විතර වතුර පිරලා තියෙන්නේ. අපි බලමු දැන් කලින් තිබුණු ලීක් එක තියෙනවද කියලා. ඔයගලන්ට පේනවා දැන් වතුර ටික බින්දුවක්වත් හෙල්ලෙන්නේ නැහැ. ඒ කියන්නේ පිටින් කොහෙවත් වතුර එන්නේ නැහැ. මම හිතනවා ඔයගලන්ට දැන් පැහැදිලි වෙන්න ඇති. මගේ කොමන්ට් එකේ ලීක් එකක් තිබ්බොත් බාසුන් වල ළමයි දුවන්න අවශ්‍යතාවයක් නැහැ. Tamanට පුළුවන් ගෙදරදී මෙන්න මේ වැඩේ කරගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඕනම කෙනෙකුට ගොඩක් වැදගත් වීඩියෝ එකක් කියලා. එහෙනම් හැමෝටම බලන්න ෂෙයා කරන්න. බාසුන් මේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් මේ වගේ මොකද වීඩියෝ එකකින් නැවතත් මේ බලාපොරොත්තු වෙමින් අදට නවතින්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.